ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ low end PCs තියෙන අයට use කරන්න පුළුවන් හොඳ screen record එකක් ගැන. මේ screen record එකේ තියෙන විශේෂත්වයක් තමයි මේක ඔයාලට use කරන්න තියෙන්නේ online. ඒ වගේම තමයි ලොකු heavy software interface එකක් software එකක් අපිට මේකෙදි බලා ගන්න නැහැ. ඉතින් මේකෙදි හැකියාව තියෙනවා වගේ screen record එකක් game එකක් මේ ඕනම දෙයක් capture කරගන්න. ඉතින් අපි කතා කරමු මේ screen record එක කොහොමද install කරගන්නේ සහ කොහොමද මේක වැඩ කරන්නේ කියලා. You are watching CREATIVEARTLK. අද මම කතා කරන screen record එකේ නම තමයි Acethinker free online screen recorder. මේ screen record එක download කරගන්න අවශ්‍ය කරන links හැම එකක්ම මම description area එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒක follow කරලා මේ page එකට එන්න. මේ page එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් පළවෙනියටම start recording කියලා තියෙනවා. ඉතින් software එකක් download කරගන්න නැතුව කොහොමද recording එකක් start කරන්නේ? මම කලිනුත් කිව්වනේ මේක online screen record එකක් කියලා. ඉතින් ඒක නිසා සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන start recording කියන එක press කරන්න. press කරාට පස්සේ ඔයාලට මේ විදිහට message එකක් එනවා. මම මෙතන launch exe කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට download launch කියලා බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම පොඩි MB ප්‍රමාණයක launch එකක්. ඒ කියන්නේ අපි මෙතන start recording කරාට පස්සේ ඒ launch එක through තමයි අපේ recording එක start වෙන්නේ. මම මෙතන download launch කියන එක press කරලා මේක download කරගන්නවා. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේක normal software එකක් install කරගන්නවා වගේම install කරගන්න. ඒක එච්චරම ලොකු process එකක් නැහැ. ඊට පස්සේ නැවතත් website එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන launching application කියලා තියෙනවා. දැන් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන start recording කියන button එක press කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් web browser එක minimize කරලා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට screen recording tool එක launch වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට මේ විදිහට tools සහ options කිහිපයක් දීලා තියෙනවා. මෙතන පළවෙනි option එකෙන් ඔයාලට ඔයාලගේ screen එක fully record කරන්න ඕන නම් මේ option එක press කරාට පස්සේ full record කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට specific region එකක් ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ section එකේ drop down එක select කරලා ඔයාලට පේනවා ඇති දැන් මම select කරලා තියෙන full screen. ඒ වගේම ඔයාට 720 screen එක record කරන්න ඕන නම් එහෙම 480 ඕන නම් 480 record කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට මෙන්න මෙතන පේනවා ඇති select region කියලා section එකක් තියෙනවා. මේක select කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට කැමති location එකක් විතරක් select කරගෙන ඒ ටික විතරක් record කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ tool එකේ sound recording part එක. මෙන්න මේ drop down එක select කරාට පස්සේ අපිට options තුනක් තියෙනවා. මේකේ system sound කියන එකෙන් අපිට පුළුවන් computer එකේ internal sounds විතරක් record කරන්න. ඒ වගේම තමයි ඔයාලට microphone එක විතරක් ඕන නම් මෙතන microphone තෝරන්න පුළුවන්. desktop audio එක සහ ඔයාගේ voice එක එකපාර record කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ third option එක select කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් webcam එකක් ඔයා use කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ recording එකට webcam එක මෙතනින් තෝරන්න පුළුවන්. drop down එක select කරලා ඒ වගේම තමයි අපිට මේ හැම option එකක්ම මේ විදිහට එකපාරක් select කරලා ඒක enable කරගන්න. නැවත select කරාම මෙන්න මේ විදිහට කතරයක් වැටෙනවා red mark එකකින්. ඒක disable කරගන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට මේ more option එක select කරලා මේ software එකට අදාළ settings වලට යන්න පුළුවන්. ඉතින් settings වල ලොකු දෙයක් නැහැ. මේ settings වල ඔයාලට පේනවා ඇති general සහ recording කියලා sections දෙකක් තියෙනවා. general එකෙන් ඔයාලට හැකියාව තියෙනවා මේ screen recording එකට shortcut assign කරගන්න. ඊට අමතරව ඔයාගේ screen recording එක කොහෙටද save වෙන්න ඕනේ කියලා මෙතනින් location එක තෝරලා දීමේ හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ මම යනවා recording එකට. recording එකෙත් ඔයාලට හැකියාව තියෙනවා mouse point එක පේන්න ඕනේද මේ වගේ දේවල් මෙන්න මේ basic section එකෙන් select කරලා ඔයාට enable කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන video format කියන එකෙන් ඔයාට පුළුවන් MP4 wave සහ AVI මේ විදිහට ගොඩක් formats තියෙනවා. ඉතින් මම නම් use කරන්නේ MP4 කියන format එක. ඒ වගේම තමයි විශේෂයෙන්ම මෙතන mode කියන එකෙන් ඔයාලා ළඟ තියෙන low end PC එකක් නම් මෙන්න මෙතන performance priority දාන්න. එතකොට lag එකක් නැතුව ඔයාට smoothly screen recording එක කරගන්න පුළුවන්. එහෙම spec ප්‍රශ්නයක් නැත්නම් ඔයාට පුළුවන් මෙතන quality priority දෙන්න. එතකොට screen recording එක ගොඩක් quality එකට අපිට කරගන්න පුළුවන්. මේ settings හැම එකක්ම හදාගෙන ඔයාට කරන්න තියෙන්නේ OK button එක press කරන්න. හරි ඊට පස්සේ සරලවම කරන්න තියෙන්නේ මෙතන record කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාට පේනවා ඇති මේ විදිහට countdown එකක් යනවා. countdown එකෙන් පස්සේ ඔයාට පේනවා ඇති අපිට mini toolbar එකක් එනවා. මෙන්න මේ section එකෙන් ඔයාට පුළුවන් screen recording එක pause කරන්න, stop කරන්න. ඒ වගේම middle section එකෙන් ඔයාට screen recording එකේ duration එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඔයාට පේනවා ඇති brush එකක් තියෙනවා. මේක තමයි මේ tool එකේ තියෙන magic එක. මේ brush එක select කරාට පස්සේ ඔයාට පුළුවන් screen recording එක වෙන ගමන්ම අපි හිතමු යම් කිසි ස්ථානයක් ඔයාට mark කරන්න ඕනේ කියලා. එහෙම වුණොත් ඔයාට කරන්න තියෙන brush එකක් අරගෙන අවශ්‍ය color එකක් තෝරගන්න. ඊට පස්සේ brush size එක තෝරගන්න. දැන් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට screen එකේ කැමති section එකක්
ඔයාට මේ විදිහට මාක් කරගන්න පුළුවන්. නැවත ඔයාට මේක undo කරගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන undo button එක press කරන්න පුළුවන්. නැත්නම් erase එක press කරපු ගමන්ම අපේ screen එක සම්පූර්ණයෙන්ම clear වෙනවා. ඉතින් මම හිතනවා විශේෂයෙන්ම ඔයා zoom class වගේ කරනවට නම් මේ tool එක ගොඩක් වැදගත් වෙයි යම් කිසි දේවල් මාක් කරලා පෙන්නන්න. ඒ වගේම ඔයාට පේනවා ඉතින් මෙතන arrow එක select කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට යම් කිසි ස්ථානයක් point out කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ඒ වගේම නැවත ඔයාට ඒක erase කරගන්න ඕන නම් මෙතන erase button එක press කරලා erase කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතන rectangle tool එක, ඒ වගේම ellipse tool එක තියෙනවා. ellipse tool එක අරගෙන ඔයාට පුළුවන් section එකක් මෙන්න මේ විදිහට point out කරලා මෙන්න මේ විදිහට point out කරලා පෙන්නන්න. ඒක මාරම් වටිනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයා recording කරගත්තට පස්සේ ඔයාට පුළුවන් සරලවම stop button එක press කරගන්න. එකක් යනවා. ස්ටොප් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති වෙනම ප්ලේ එකකින් අපේ ස්ක්‍රීන් රෙකෝඩින් එක ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ස්ක්‍රීන් රෙකෝඩින් එක සේව් වෙන්න ඕන නම් මෙන්න මේ සෙක්ෂන් එකට එන්න. මෙතන floppy disk icon එක press කරාට පස්සේ සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට option එකක් එනවා මේක save as a video file ද නැත්නම් save as gif ද කියලා. මම මෙතන save as video දෙනවා. ඊට පස්සේ නැවතත් ඔයාලට මේ විදිහට pop up එකක් එනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේක කෙලින්ම cloud එකට upload කරන්න නැත්නම් වීඩියෝ එක play කරලා බලන්න නැත්නම් location එක open කරගන්න. මම මෙතන open folder කියන එක press කරනවා. ඉතින් මේ තියෙන්නේ මේ free tool එකෙන් මම record කරගත්ත screen recordings. ඉතින් ඔයාලට මේ විදිහට open කරලා බලන්න පුළුවන්. මම මේ කතා කරේ Acethinker free online screen record එක ගැනනේ. ඒ වගේම තමයි මෙයාලගේ තව premium tool එකක් තියෙනවා. මේකෙන් හැකියාව තියෙනවා ඔයාලට තව advanced features experiment කරලා බලන්න. මම නැවතත් යනවා Acethinker free screen recording tool එක download කරගත්ත site එකට. ඊට පස්සේ එන්න මෙතන video creativity කියන එකට. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Aqua demo කියලා. මේකත් screen record එකක්ම තමයි. හැබැයි මේකෙදි game capture සහ තවත් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. Acethinker Aqua demo එක launch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අර tool එකේ නොතිබ්බ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. අපිට game capture option එක වෙනම දීලා තියෙනවා. මේ tool එක ඔයාලට free use කරන්න බෑ. ඔයාලට සිද්ධ වෙනවා මේක purchase කරන්න. ඉතින් මේක free version එකේදී ඔයාලට පුළුවන්කමක් තියෙනවා 3 minute වෙනකන් screen recording එකක් කරන්න. ඊට එහා අවශ්‍ය නම් ඔයාලට සිද්ධ වෙනවා purchase කරන්න කලින් කිව්වත් වගේම. හැබැයි මතක තියාගන්න පටලව ගන්න එපා. මං කලින් කියපු Acethinker online free screen recording tool එක වෙනම එකක්. ඒක 100% free. ඉතින් අනිවාර්යෙන්ම මේ tool එක experiment කරලා බලන්න. Acethinker free online screen record එක low spec PC වලට ගොඩක් හොඳට වැඩ කරනවා සාර්ථකව. ඉතින් අනිවාර්යෙන්ම ඔයත් මේක install කරලා බලලා try කරලා අනිවාර්යෙන්ම comment එකක් දාන්න මේක හොඳයිද සහ වටිනවද කියලා. ඉතින් අයිතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.